වයිස් වන්ඩරර්ස් YouTube channel එකට ඔයාලා හැමෝම අදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම අලුත් සෙග්මන්ට් එකක් පටන් ගන්න හිතුවා. ඒ තමයි Easy Way to English. Hello everyone. Do you guys wonder how to use can and could? නිකන් ඔයගොල්ලෝ හිතලා තියෙනවද can could කොහොමද පාවිච්චි කරන්නේ? මේ can could දෙක ඔයගොල්ලෝ පැටලෙනවද? කොහෙටද දාන්න ඕන කියලා. So this video is for you. මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරනවා can සහ could කියන වචන දෙක කොහොමද අපි හරියට භාවිතා කරන්න කියලා ඉංග්‍රීසි භාෂාවෙන්. ඉතින් මම වීඩියෝස් රැසක්ම ඉදිරියේදී English grammatical errors අපි මේ කරන errors ගැන ඊළඟට grammatical points මේ දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා in future. ඉතින් අද අපි පටන් ගන්න මෙන්න මේ වීඩියෝ එකෙන්. ඒ තමයි can versus could. How to use can and how to use could. Okay. මොකද්ද මේ can could කියලා කියන්නේ කියලා අපි මුලින්ම බලමුකෝ. What is can and could? It means where we can use කියන එක ගැන ඉගෙන ගන්න කලින් අපි can could කියන්නේ මොකද්ද කියලා දැනගෙන ඉන්න ඕනනේ. මොනවද මේ වචන? මොන ගණයටද මේක අයත් වෙන්නේ? අපි සිංහලෙන් කියනවා ආකෘති ක්‍රියාපද කියලා. ඔයගොල්ලෝ සිංහල භාෂාව පිළිබඳ හොඳ දැනුමක් තියෙන කෙනෙක් නම් මොනවද ආකෘති ක්‍රියාපද කියලා දන්නවත් ඇති. ඉංග්‍රීසි වලින් අපි මේ ගණයට කියන්නේ මේක අපි ඇතුළත් කරන්නේ මේ can සහ could කියන වචන දෙකම අපි ඇතුළත් කරන්නේ modals වලට. modal verbs විදිහට තමයි අපි මේවා ඇතුළත් කරන්නේ. තව මේක විතරක් නෙමෙයි තව ගොඩක් modal verbs වර්ග තියෙනවා. will, would, shall, should, may, might ඒ වගේ ගොඩක් වචන තව තියෙනවා. මේ කෙන් තමයි මම පටන් ගන්න. මම ඉස්සරහට අනිත් වචන ගැනත් ඔයාලට අරගෙන එන්න. එතකොට can could මේක ගොඩක් අය පටලව ගන්න තැන කොහෙටද අපි can දාන්නේ? can දාන ඕන තැනට could දානවා. could දාන ඕන තැනට can දානවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් සමහර අය හිතාගෙන ඉන්නවා can could දෙකම එකම විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා. can කියන්නේ දෙයක් කරන්න හැකි. could කියන්නේත් එහෙම දෙයක් කරන්න හැකි බව කියන එකනේ. ඉතින් මේක අතර කිසි වෙනසක් නැහැ මේ දෙකම එකම විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා සමහර අය හිතන් ඉන්නවා. ඉතින් වෙනසක් නැත්නම් අපි වචන දෙකක් භාවිතා කිරීමේ හේතුවක් නැහැනේ. වෙනසක් තියෙන නිසා තමයි මේ වචන දෙකක් අපි පාවිච්චි කරන්නේ can could කියලා. අපි එහෙනම් යමු කොහොමද අපි can පාවිච්චි කරන්න කියලා බලන්න මුලින්ම. ඔන්න can කියන වචනය we use can to say that something is possible or that somebody has ability to do something. present ඒ කියන්නේ වර්තමාන කාලය තුල වර්තමාන කාලය එහෙම නැත්නම් සමහර වෙලාවල් වලට අනාගතය සම්බන්ධව දෙයක් ගැන කතා කරනකොට අපි can කියන එක දානවා ඒ කෙනාට ඒ දේ කළ හැකි බව පෙන්වන්න. can භාවිතා කරන්නේ යමක් කළ හැකි බව හෝ යමෙකුට යමක් කිරීමට හැකියාව ඇති බව පෙන්වීම සඳහා. එතකොට can කියන එක අපිට ඒ සඳහා භාවිතා කරන්න පුළුවන්. හැබැයි ඒකෙත් can කියන එක භාවිතා වෙන්නේ වර්තමාන කාලය සහ අනාගත කාලය සම්බන්ධ වාක්‍යවලදී පමණයි. එතකොට මතක තියාගන්න can එකත් එක්ක මේ දාලා තියෙනවම රතු පාටින් ඔයාලට පේනවා ඇති can plus infinitive කියලා. What is infinitive? දැන් අපි ඉස්සරහත් ඔයගොල්ලෝ ඉගෙනගෙන මතක තියෙනවද දන්නේ නැහැ 2 plus infinitive කියලා. infinitive කියලා කියන්නේ සාමාන්‍යයෙන් verbs වලට තමයි අපි infinitive කියලා කියන්නේ. go, eat, smell, hear ඔය වගේ එක එක verbs වලට තමයි අපි infinitive කියලා කියන්නේ. එතකොට can එකත් එක්ක අපි ඒ infinitive verb එකක් පාවිච්චි කරනවා හැමතිස්සෙම කියන එක තමයි අපි මෙතනින් මේ පෙන්වන්න උත්සාහ කරලා තියෙන්නේ. අපි යමු උදාහරණ ටිකකට. Let's go to learn some examples. Okay, first sentence is this. As you can see, බලන්න, we can see the lake from our bedroom window. We can see වර්තමාන කාලයේ වාක්‍යයක් මේක present tense. We can see අපිට පේනවා අපේ බෙඩ්රූම් එකේ ජනේලයෙන් අපේ නිදන කාමරයේ ජනේලයෙන් අපිට පේනවා අපේ එළියේ තියෙන වැවේ රූපය නැත්නම් වැව එළියේ තියෙන වැව අපිට පේනවා අපේ නිදන කාමරයේ ජනේලයෙන්. මේක තමයි අපිට පේනවා කියන එක තමයි මෙතන අදහස් කරලා තියෙන්නේ. We can see. අපි යන්කෝ ඊළඟ example එකට. ඔන්න ඊළඟ එක මම දැම්මේ question එක. එතකොට පුංචි වෙනසක් ඔයාලට පෙන්වන්න ඕන නිසා. දැන් අපි ඉස්සෙල්ල එකේ අපි කතා කරේ we can see. එතකොට can එකත් එක්ක ඒක ළඟම verb එක අපිට එනවා. හැබැයි English වලදී ඔයගොල්ලෝ හොඳටම දන්නවා question එකක් හදනකොට ගොඩක් වෙලාවට අපි දැන් subject verb object කියලා අපි දාන එකේදී ගොඩක් වෙලාවල් වලට අපි ඒකේ
verb එක මේ එහා මෙහා කිරීමක් කරනවා මේ sentence එකක ගොඩක් වෙලාවල් වලට. ඒ වගේම තමයි object එක subject එක එහා මෙහා වීමක් වෙනවා මේ question එකේදී. අර කලින් sentence එකක් හදන order එකටම අපිට question එකක් හදන්න බෑ. එතකොට මේකේ අපි අහන්නේ can you speak any foreign languages? ඔයාට විදේශ භාෂා මොනවා හරි කතා කරන්න පුළුවන්ද කියලා තමයි අහන්නේ. Can you speak? එතකොට එතනදී can සහ can speak කියලා වචන දෙක අපි can plus infinitive කියලා දාන්න ඕන නිසා දෙකම එක ළඟ දාන්න ඕන කියලා එකක් නැහැ. මේක question එකක් නිසා අපි මැදට දාලා තියෙනවා pronoun එක you කියන pronoun එක. මොකද්ද මේ pronoun කියන්නේ කියලා දැන් එකපාරට හිතෙන්නේ නැතිනේ. pronoun ගැනත් මම ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්නම් වෙනම. ඒක මෙතනට කතා කරන්න බෑ ලොකු මාතෘකාවක් නිසා. ඉතින් can you speak any foreign languages? Can you speak? You කියන එක අපි මැදට දාලා තියෙනවා. එතන නැත්තම් වෙන මොනවා හරි තව සබ්ජෙක්ට් එකක් තිබ්බොත් අපිට ඒකත් ඔතන මැදට තමයි දාන්න වෙන්නේ. can සහ verb එක අතරට. මොකද අපි question එකක් නිසා මේ අහන්නේ. Can you speak? can නැත්නම් you can speak කියලා කිව්වොත් ඒක ඔයාට පුළුවන් කියලානේ කියන්නේ. ඔයාට විදේශ භාෂාව කතා කරලා හැකි. එතකොට තව එතන question එකක් නැහැ. මේ අපි අහන්නේ question එකක්නේ. ඒ නිසා can you speak any foreign languages? හොඳයි. ඊළඟට අපි යමු ඊළඟ sentence එකට I can come to see you tomorrow if you like. I can come to see you tomorrow if you like. ඔයා කැමති නම් මම හෙට ඔයාව බලන්න එන්න. ඔයා කැමති නම් නැත්නම් මට හෙට ඔයාව බලන්න එන්න පුළුවන්. ඔයා කැමති නම් අන්නේ අදහස. I can come to see you tomorrow. මේක future tense ගැන කතා කරන වාක්‍යයක්. එතකොට I can come to see you tomorrow if you like. ඔයා කැමති නම් මට ඔයාව බලන්න එන්න පුළුවන් හෙට. කියන අදහස තමයි මෙතනින් දෙන්නේ. එතකොට එතන මේක sentence එකක් නිසා can plus infinitive verb එක ළඟ ළඟ තියෙනවා. ඊළඟට ඊළඟ වාක්‍ය I am afraid negative එකක් තමයි මෙතන තියෙන්නේ. negative අපි පාවිච්චි කරන වචනේ negative form එක. I am afraid I can't come to the party on Friday. අපි සාමාන්‍ය formal way එකකදී ඒ කියන්නේ අපි ටිකක් අපි ඇත්තටම ඒක සම්බන්ධව ගොඩක් sensitive කියලා පෙන්වන්න තමයි අපි I am afraid කියලා කියන්නේ. I am sorry, I am afraid ඔය වගේ දේවල් පාවිච්චි කරන්නේ. ඒතර I am afraid I can't come to the party on Friday. සිකුරාදා තියෙන පාටි එකට මට එන්න බැරි වෙයි. සිකුරාදා තියෙන පාටි එකට මට එන්න බැරි වෙයි. I can't come. I can't come. I'm afraid I can't come to the party on Friday. Okay. මං හිතන්නේ මේකත් එක්ක ඔයගොල්ලන්ට දැන් අවබෝධය එන්න ඇති කොහොමද can can't කියන වචන පාවිච්චි කරන්නේ, ඒකෙන් කොහොමද questions හදන්නේ, මේ දේවල් ඔයාට පැහැදිලි වෙන්න ඇති කියලා මම හිතනවා. අපි ඊළඟට යන්න හදන්නේ could word එක ගැන ඉගෙන ගන්න. could. හොඳයි. We use could to say that something is possible or that somebody has ability to do something past tense. past tense එකේ අතීතය තුල කෙනෙක්ට මෙන්න මේ දේ කිරීමේ හැකියාව තිබුණා කියන දේ අදහස් කරන්න. හරි? මොකක් හරි දෙයක් කරන්න හැකියාව තිබුණා අතීතය තුල. නැත්නම් අතීතයේ සිට මෙයාට මේ දේ කිරීමේ හැකියාව තියෙනවා කියලා පෙන්වන්නත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට we also use could to say that somebody had the general ability or permission to do something. අර මං කිව්වේ general සාමාන්‍ය හැකියාවක් තියෙනවා එයාට ඉස්සර ඉඳලා මේක කරගෙන එන්න. අපි හිතමුකෝ කුඩා ළමයෙක්ට ඉස්සර ඉඳලම ලස්සනට නටන්න හැකියාව තියෙනවා කියලා අපි කියනවා. ඒ වගේ දෙයකදී අපිට could කියන වචනේ පාවිච්චි කරනවා. මොකද එයාට ඒ කාලේ ඉඳලම දැන් නෙමෙයි එක පාට එයාට හැකියාව ආවේ. ඒ කාලේ ඉඳලම එයාට මේ හැකියාව තියෙනවා කියලා පෙන්නන්න අපි could කියන වචනය භාවිතා කරනවා. යමෙක් කළ හැකි බව හෝ යමක් කළ හැකි බව හෝ යමෙකුට යමක් කිරීමට හැකියාව ඇති බව පැවසීමට අපි could භාවිතා කරනවා අතීත කාලය සඳහා. ඊළඟට යමෙකුට යමක් කිරීමට සාමාන්‍ය හැකියාවක් හෝ අවසරයක් ඇති බව පැවසීමටත් අපි could භාවිතා කරනවා. මොකක් හරි දෙයක් කරන්න කෙනෙක්ට අපි ඉස්සර ඉඳලම අවසර දීලා තියෙනවා නම් අන්න ඒ වගේ දෙයකදී අපිට could කියන වචනය භාවිතා කරන්න පුළුවන්. past tense එකත් එක්ක තමයි could කියන වචනේ ගොඩක් සම්බන්ධ වෙන්නේ කියලා පොඩ්ඩක් ඔයා මතක තියාගන්න. එතකොට can කියන එක අපි වර්තමාන කාලය අනාගත කාලයත් සමග සම්බන්ධ කරද්දී could කියන එක අපි සම්බන්ධ කරනවා අතීත කාලයත් සමග. හොඳයි අපි ඒකෙදි යම් තව examples ටිකක් ගැන කතා කරන්න. හොඳයි බලන්න පළවෙනි example එක. When we went into the house, we could smell burning.
when we went into the house. when we went කියලා කියන්නේ go එකේ past tense එකනේ. ඒතකොට ඔයගොල්ලෝ දැක්ක ගමන්ම තේරෙනවා මේ sentence එක past tense එකක් කියලා. අතීත කාලයේ වාක්‍යයක් කියලා. එතකොට කොහොමත් මෙතනට අපිට can දාන්න බෑ කියලා ඔයගොල්ලෝ තේරෙනවනේ. එතකොට when we went into house we could smell burning. අපි ගෙදර ඇතුළට ගිය වෙලාවේ අපිට ගියාම නෙමෙයි ගෙදර ඇතුළට ගිය වෙලාවේ අපිට පිච්චෙන ගඳක් ආවා. we could smell burning. දැන් ඊළඟ sentence එකට she spoke in very low voice but I could understand what she said. එයා හරිම she speak නෙමෙයි spoke in very low voice. එයා හරිම හිමින් කතා කරේ නැත්නම් අඩු හඬකින් කතා කළේ but I could understand what she said. හැබැයි මට එයා කිව්ව දේ තේරුණා. but I could understand what she said. ඊළඟ එක ඊළඟ sentence එක my grandfather could speak 5 languages. මෙතන එකපාරටම දැක්ක ගමන් ඔයාලට පේනවා ඇති මේක නිකන් මේ කිසිම මේ sentence එකේ past tense එකක් මෙතන සම්බන්ධ කරලා නැහැ කියලා. ඉතින් ඒ කියන්නේ මෙතනට මේ මුකුත් කොහෙවත් අර කලින් එකේ වගේ අර past tense verb එකක් අපිට දකින්න නැහැ. my grandfather could speak 5 languages. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මෙතන අපි අදහස් කරන්න උත්සාහ කරන්නේ මගේ සීයාට භාෂාවල් 5ක් කතා කරන්න පුළුවන්. එතකොට භාෂාව කතා කරන්න පුළුවන් හැකියාව එයාට ආවේ දැන් නෙමෙයිනේ. මේ වෙලාවෙ නෙමෙයිනේ. එයාට ඒක ඉස්සර ඉඳලම පුළුවන් කියලා දෙයක් මෙතන අදහස් වෙනවානේ, තේරෙනවානේ. අන්න එහෙම වෙලාවට අපිට could කියන වචනේ තමයි දාන්න ඕනේ. can speak කියනකට වඩා හරියටම ගැලපෙන වචනේ තමයි could speak. could speak කියලා තමයි මෙතනට භාවිතා කරන්නේ. my grandfather could speak 5 languages. ඊළඟ sentence එක we were completely free. අන්න මේක නම් තියෙනවා past tense verb එකක් were. we were completely free. we could do what we wanted to. we were completely free. we could do what we wanted. අපි ඇත්තටම හැමෝම නිදහසේ හිටියේ නැත්නම් අපි හැමෝම free එකේ හිටියේ. ඒ නිසා අපිට ඕන දෙයක් අපිට කරන්න පුළුවන්. අපි හැමෝම මුකුත් වැඩක් නැතුව හිටියේ. ඒ නිසා අපිට ඕන දෙයක් අපිට කරන්න පුළුවන්. අන්න ඒ දේ තමයි මෙතනින් මේ අදහස් කරේ. හරි? එතකොට we were completely free. we could do what we wanted. අන්නේ ඒ. එතකොට ඔයගොල්ලෝ තේරෙනවා ඇති මේ sentences කොහොමද හැදෙන්නේ? කොයි විදිහටද මේ past tense, present tense, future tense කියන ඒවාත් එක්ක මේ can could සම්බන්ධ වෙන්නේ කියලා. අපි යමුකෝ ඊළඟ වාක්‍ය බලන්න. අපේ අන්තිම උදාහරණය මේ වචනයෙන් අපි කතා කරන බලන්න. Nina played well but she couldn't beat Jack. නීනා හොඳට ප්ලේ කරා. නීනා හොඳට සෙල්ලම් කරා. හැබැයි යාට ජැක්ව පරද්දන්න බැරි වුණා. නීනා හොඳට ප්ලේ කළා. හැබැයි යාට ජැක්ව පරද්දන්න බැරි වුණා. නීනා played well but she couldn't beat Jack. හරි? හොඳයි. අපි ඊළඟට යමු ඔයාගේ knowledge එක. දැන් ඔයා මේ වෙලාව තුල ග්‍රහණය කරගන්න නැතිනේ මොනවා හරි දෙයක් can සහ could ගැන. අපි වීඩියෝ එක ඉවර කරන්න කලින් ඒ knowledge එක චුට්ටක් ටෙස්ට් කරගෙන ඉමුද? ඉතින් වීඩියෝ එක ඉස්සරහට ප්ලේ කරලා බලන්න නැතුව honest වෙලාම ඔයගොල්ලෝ අවංක වෙලාම මේ දේවල්වලට උත්තර දීලා බලන්නකෝ. ඉතින් මේ දේවල් හැම එකම හරියට આવොත් ඒ කියන්නේ මේ මම කතා කරපු දේ සාර්ථකයි. ඔයාලට මේ හැම දෙම හොඳට ඔලුවට ගිහින් තියෙනවා කියන එක තමයි. අපි යමුද අපේ පළවෙනි ප්‍රශ්නෙට. ඔන්න මේකේ තියෙනවා I am sorry but we space come to your party next Saturday. I am sorry but we blank come to your party next Saturday. හොඳයි. හිතන්න බලන්න ඔයාගේ හිතින් මොකක්ද මේකට එන්න ඕන උත්තරේ කියලා. හරි. මම මේකට උත්තරේ ටක් ගාලා ඔයාලට දැම්මා. මොකද දන්නවද? ඒක පළවෙනි සෙන්ටෙන්ස් එක නිසා. ඉතින් ඔයාලට හිතෙන්නේ නැත්නම් මේක කියවගෙන යනකොට මේ උත්තරේ වෙන්නේ නැති මේකට එන්නේ නැත්තේ කියලා. I am sorry but we can't come to the party next Saturday. I am sorry කියලා තියෙන නිසා කොහොමත් positive answer එකක් එන්න විදිහක් නැහැ. සහ future tense එකක් සම්බන්ධ වෙලා තියෙන නිසා කොහොමත් එන්න ඕනේ can't කියන form එක කියලා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති. I am sorry but we can't come to your party next Saturday.
හොඳයි. ඊළඟ sentence එක I wasn't hungry yesterday. I blank eat my dinner. I wasn't hungry yesterday. I space eat my dinner. හොඳයි. බලන්න මේකට කොහොමද answer එක එන්නේ කියලා. හිතුවද? චුටි වෙලාවකුත් මම ඔයාලට දුන්නා. හොඳයි අපි බලමු එහෙනම් උත්තරේ හරිද කියලා. I wasn't hungry yesterday. මට ඊයේ බඩගිනි තිබුණේ නැහැ. දැන් මෙයා මේ කතා කරන්නේ අතීත කාලයක් ගැන. එහෙනම් කොහොමද එන්න ඕනේ? මට බඩගිනි තිබුණේ නැත්නම් I could eat කියලා දාන්න බැහැනේ. නෙගටිව් එකක් නේ දාන්න වෙන්නේ. එහෙනම් I couldn't eat my dinner. I couldn't eat my dinner. හරි? මම හිතන්නේ ඔයාලා හරියට ගන්න නැති කියලා මම හිතනවා ඒක. අපි යමු ඊළඟ එකට. I like this hotel room. You space the mountains from the window. I like this hotel room. You space the mountain from the window. මේකේ ඔගොල්ලෝ දාන can හෝ could ඒකත් එක්ක verb එකකුත් සම්බන්ධ කරන්න වෙනවා. අපි බලමු කොහොමද අපිට සම්බන්ධ කරන්න පුළුවන් verb එක කියලා මේකට. ඒක මං හිතන්නේ ඔයාලට මේක දැක්ක ගමන්ම තේරෙනවත් ඇති. බලන්නකෝ හිතන්නකෝ ඔයාලට මේකට ගන්න පුළුවන් infinitive verb එක සහ ඒ හරි වචනය canද couldද කියලා. කල්පනා කරාද? හොඳයි. I like this hotel room. යා මේ කියන්න හදන්නේ මම මේ hotel room එකට කැමති. මට මෙතනින් මේ room එකේ ඉඳලා හොඳට ලස්සනට කඳු පන්තිය පේනවා කියන අදහසනේ මෙයා මේ දෙන්න හදන්නේ. පේනවා කියලා කියන්නේ මෙන්න මෙතන නේද? ඒ වගේ verb එකනේ මෙතනට ගැලපෙන්නේ. එහෙනම් මෙතනට එන්න ඕනේ you can see the mountains from the window. You can see the mountains from the window. ඔයාලා එහෙම එකක් හිතුවා නම් එහෙනම් මගේ මේ පැත්තෙන් මම කරන වැඩේ ගොඩක් සාර්ථකයි. ඒ කියන්නේ ඔයාලට මේ වීඩියෝ එකේ මම එක්ස්ප්ලেইন කරන්න හදපු දේ හොඳට ඔළුවට ගිහින් දෙනවා. අපි එන යන්න අපේ ෆයිනල් සෙන්ටෙන්ස් එකට. හොඳයි. ඊළඟ sentence එක බලන්න. Jack was an excellent tennis player. Jack was an excellent tennis player. He space beat anybody. He space beat anybody. මෙතන tense එක මොකක්ද කියලා ඔයාලට දැක්ක ගමන් පේනවත් ඇති, තේරෙනවත් ඇති. හොඳයි. එහෙනම් හිතන්නකෝ බලන්න මෙතනට එන්න ඕනේ කොහොමද කියලා. හිතුවද? මම හිතන්නේ ඔයගොල්ලෝගේ ආන්සර් එක හරි ඇති කියලා මම හිතනවා. බලමු ආන්සර් එක. He could beat. Hey, Jack was an excellent tennis player කියලා තියෙන්නේ. Was past tense. ඉතින් ඒ නිසා he could beat anybody. එයාට ඕන කෙනෙක්ව beat කරන්න පුළුවන්. එයාට ඕන කෙනෙක්ව පරාජයට පත් කරන්න පුළුවන්. Jack කියලා කියන්නේ හොඳ tennis player කෙනෙක්. Jack කියලා කියන්නේ ඉස්සර ඉඳලම හොඳ විශිෂ්ට ක්‍රීඩකයෙක්, ටෙනිස් ක්‍රීඩකයෙක්. ඉතින් එයාට ඕන කෙනෙක්ව පරද්දන්න පුළුවන්. ඔන්නක තමයි මෙතනින් එන අදහස. ඉතින් මම හිතනවා මේ මම දාපු සෙන්ටෙන්සස් ටිකත් එක්ක ඔයාලගේ නොලෙජ් එක හොඳට ටෙස්ට් කරගන්න ඇති කියලා අපි අද කතා කරපු වීඩියෝ එකේ ඒ කතා කරපු can සහ could සම්බන්ධව. අනිත් එක මම හිතනවා can සහ could සම්බන්ධව ඔයාලට ඩවුට් එකක් තිබුණා නම් අද වීඩියෝ එකෙන් ඒක විසඳෙන්න ඇති කියලා. ඉතින් මම ආදරෙන් ආරාධනා කරනවා අපේ channel එක subscribe කරන්න. අපේ channel එක තමයි Voice Wanderers. ඉතින් දැනටත් අපේ channel එක subscribe කරලා ඉන්න ඔයාලට බොහොම ස්තුතියි. ඉතින් මම මේ අද පටන් ගත්ත මේ easy way to English කියන මේ segment එක දිගටම ඔයාලට අරන් යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ දේවල් ගොඩක් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව. ඉතින් මම විශ්වාස කරනවා මම මේ කරන දේ ඔයාලට ගොඩක් වටිනවා ඇති කියලා. ඉතින් මේ වීඩියෝස් ඔයාලා හැම එකම බලනවා ඇති කියලා. ඉතින් ඒවා වටිනවා නම් අපේ channel එක subscribe කරන්න, අපේ මේ වීඩියෝස් like කරන්න, ඔයාලගේ යාළුවොත් එක්ක share කරගන්න. එයාලටත් අපේ channel එක හඳුන්වලා දෙන්න කියලා ආදරෙන් මම මතක් කරනවා. ඉතින් මෙච්චර කාලයක් අපිත් එක්ක රැඳී ඉන්න ඔයාලට බොහොම ස්තුතියි. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලපු ඔයාලටත් බොහොම ස්තුතියි. අපි ආයෙත් දවසක මේ වගේම ඉංග්ලිෂ් වල ගොඩක් සමහර පැටලෙන තැන් තියෙනවනේ. ඒ පැටලෙන ග්‍රැමටිකල් පොයින්ට් එකක් අරගෙන මම ආයෙත් දෙන්නම් ඔයාලට ඒක හොඳට පැහැදිලි කරලා දෙන්න. ඉතින් එහෙනම් ආයෙත් දවසක ඉක්මනින්ම හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයෙත් දවසක අපි ඉක්මනින්ම හමු වෙමු. Let's meet again with another new segment. Please subscribe us and do like and share.